හලෝ ඉතින් කට්ටියටම අද ඉතින් වෙනවා ඉතින් ටික අලුත් වීඩියෝ එකක්. ඉතින් සියලු දෙනා සාදරයෙන් පිළිගන්න pasindu YouTube channel එකේ තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මේ වීඩියෝදී අපි කතා කරන්නේ මේ වගේ සාමාන්‍ය ලැප්ටොප් එකදී ඔයගොල්ලෝ දන්නේ මේ විදිහට ලංකාවේ බ්‍රෑන්ඩ් නිව් ලැප්ටොප් එකක් ගන්න බෑ. සාමාන්‍ය ඒ කෙනෙක්ට ඉතින් මේ වගේ යූස් ලැප් එකක් ගත්තොත් එහෙනම් සාමාන්‍ය කොහොමද මේ එක කරගෙන අපි Windows දැම්මට පස්සේ වෙලාව ගොඩක් කට්ටිය කියන දේ තමයි SSD එකක් දාන්න ඕනි කියන හිර වෙනවා කියන නැත්නම් ස්ලෝ වෙනවා කියන. ඉතින් මේ දේවල් පොඩ්ඩක් ඩිස්මිස් කරගන්න පුළුවන් විදිහට පොඩි try solution ටිකක්. එහෙම නැත්නම් අපි මේකේ බලන්න lagfix කරන විදිහත් තමයි අද මේ වීඩියෝ කතා කරන්නේ. එහෙනම් බලමු මේ i3 8GB 4GB RAM තියෙන ලැප්ටොප් එකේ කොහොමද lagfix කරලා games ගහන්නේ කියලා. හොඳයි ඉතින් දැන් මම මේ ලැප් එකේ lagfix කරන්න පටන් ගන්න යන්නේ. ඉතින් මුලින්ම කියන්න ඕනේ මේකට හදන්න ආපු එකක්. ඉතින් පේන මේකේ හැපැත්තේ මගේ PC එක තියෙන සහ මෙතන ඉතින් මම මේක OS එක ගහලා තියෙන. ඉතින් දැන් බලමු කොහොමද මේකේ lag එක fix කරන්න කියලා. ඉතින් මම මුලින්ම සුපුරුදු පරිදි මේ start වලට ගිහිල්ලා task manager open කරගන්නවා. අපිට මේකේ start program disable කරන්න ඕනේ හින්දා. ඉතින් මේ විදිහට මම task manager open කරාට පස්සේ මේකේ task manager open වුණා. ඊට පස්සේ මම මෙතන යනවා මේකේ start at වලට. ඉතින් මෙතන තියෙනවා Cortana තියෙන එක disable කරලා තියෙනවා. hello එක මට ඕන නිසා මම ඒක enable කරගත්තා. Intel graphic command line කියන එක මට මේක ඕනි. මොකද ඔයගොල්ලෝ දන්නවනේ අපි Intel එකෙන් තමයි සාමාන්‍ය graphic properties බලන්න යන්නේ. ඉතින් මට ඒක ඕන නිසා මම මේක මේ විදිහට තියාගත්තා. ඊට පස්සේ මට internet download manager එක ඕනි. Microsoft Edge එක disable කරා. ඊට පස්සේ Microsoft OneDrive එක ඕනිත් නැහැ. මෙතන my live operation මොකද මේක customer ඕනි කිව්ව හින්දා සහ Windows update service කියන මම මේක disable කරගන්නවා. right ඉතින් මෙතන මේ දේවල් ටික මම කරාට පස්සේ මගේ performance පැත්තට ආවම මගේ RAM එක නම් 2.3ක් use වෙනවා. සහ CPU එක 109ක්. ඒ වගේම තමයි graphics ගත්තොත් එහෙනම් 120ක් use වෙනවා. ඉතින් මෙතන මේක use වෙන්න නම් ගොඩක් වෙලාවට මේ ලැප් එකේ තියෙන අනිකුත් දේවල් එක්ක ඔයාලට පේනවා ඇති. මෙන්න මේකේ තියෙනවා මේ උෂ්ණත්වයේ වලනේ අපි මේ දේවල් අයින් කරගමු මේකෙන්. හොඳයි ඉතින් මේ දේවල් අයින් කරගන්න ඉතින් ඔයාලට සිද්ධ වෙනවා මේකේ මුලින්ම ඇවිල්ලා මෙතන තියෙන මෙන්න මේක. ඉතින් අපි මේ වගේ දේවල් උලයි ක්ලික් කරලා ඔයාලට පුළුවන් මේ විදිහට අනවශ්‍ය දේවල්. ඒ කියන්නේ අපිට දැන් ස්ටාර්ට් එකේ මේ දේවල් ඕනේ නැති නිසා ඔයාලට පුළුවන් මේවා අන්ස්ටෝල් කරගන්න එක එක. ඉතින් ඉතින් ස්පූෆි කියන එකත් අපිට අත්‍යවශ්‍ය දෙයක් නෙමෙයි. අපි සින්දුවන්න නැති නිසා ඒකත් මම ස්ටෝල් කරගන්න මේ විදිහට. WhatsApp. ඉතින් මේකත් මම මේ විදිහට අන්ස්ටෝල් දාගන්න ප්‍රශ්න නැතුව. ඉතින් Disney කියන එක ඒක ඕනෙත් නැහැ. ඉතින් අපි ෆිල්ම් බලන්න නැති නිසා ඉතින් මේ දේවල් ටික අන්ස්ටෝල් කරලා පස්සේ මම බලාපොරොත්තු වෙන මගේ RAM usage එක තිබ්බට වැඩිය අඩු වෙයි කියලා. ඒ වගේම මම මේක ඉතින් මම PC එකට මගේ RAM එක pen එක සම්බන්ධ කරලා තිනවා. පොඩි data වගේක් copy කරගන්න. ඉතින් ඒ ඔස්සේ මම මේකට දා ගන්නවා memory dot කියන tool එක. ඉතින් අපි දැන් බලමු memory dot කියන tool එක දාගෙන කොහොමද ඒකේ වැඩේ කරගන්නේ කියලා. ඉතින් මම මේ memory dot කියන tool එක තෝරගන්න යනවා මගේ PC එකේ. හොඳයි ඉතින් මම මේකට memory dot tool එක ඔයගොල්ලන්ට පේන්නේ desktop එකේ දාගෙන තියෙනවා. ඉතින් මම මේක මේ විදිහට click කරලා මේක open කරගෙන බලමු මේක අපේ PC එකට install කරගමු. ඉතින් මේ විදිහට install කරගන්න හේතුව තමයි අපේ RAM usage එක අඩු කරගන්න පුළුවන්. ගොඩක්ම අඩු tool එකක් විදිහට තමයි අපිට මේක use කරන්නේ. ඉතින් මම මේක විදිහට use කරලා මේක finish කරලා install කරගන්නවා මේකට. ඔයාලට පේන ඇති දැන් මේ lap එකේ RAM usage එක කොන වගේද යන්නේ කියලා. හොඳයි දැන් අපි මේක අඩු කරගමු මෙහෙම clear මේ clean memory කියලා දීලා.
ඉතින් ඔයාලට මේ RAM එක අඩු වුණාද නැද්ද කියලා බලා ගන්න පුළුවන්. ඔයාලගේ ටාස්ක් බාර් එකට ගියාම ටාස්ක් මැනේජර් එකට ආවට පස්සේ පේනවා ඇති RAM usage එක අඩු වෙන හැටි. ඔයාලට පේනවා ඇති මේක ඇත්තටම ඉතින් කොහොම RAM usage එක අඩු වෙන්නේ. කලින් GB 2.0 ගානක් තිබ්බේ. දැන් GB 1.0 ගාන වෙනකන් අඩු වුණා. ඉතින් ඒ වගේම තමයි දැන් ලැප් එකේ ස්මූත් ගතිය ඔයගොල්ලන්ට තේරෙන සහ මෙතන බාර් චාට් බාර් එකේ පේනවා RAM එක අඩු වුණා. ඒ වගේම තමයි CPU usage එක 10%ක් තියෙනවා. RAM usage එක ideally GB 1.4. ඉතින් ඔය දේවල් ඔය විදිහටම තියෙනවා. ඉතින් පේනවා ඇති මේ විදිහට තමයි මේක වැඩ වෙන්නේ. ඉතින් කොහොමද දැන් අනිත් දේවල් කරන්නේ? ඉතින් මම ඊළඟට කරන්නේ graphic settings වලට ගිහිල්ලා අදාළ graphic options ටික අපි හදා ගන්නවා. ඉතින් මම මුලින් මේ කියනවා start වලට. ඉතින් මෙතන මම යනවා graphic settings කියලා type කරනවා. ඉතින් මම මේ කලින් graphic settings වලට ගියා. ඉතින් ඕගොල්ලන්ට උලන් මේ දෙල ලැප් එකක් තියෙනවා graphic settings වලට යන්න. ඉතින් මෙතන graphic settings වලට ඇවිල්ලා මම මෙතන add කරගන්නවා. මම මේක දාලා තියෙන එක හැම ප්‍රෝග්‍රෑම් එකක වගේ මේකට ඇඩ් කරගන්නවා. ඉතින් උදාහරණයක් විදියට මම මේකේ ඩෙස්ක්ටොප් ඊට පස්සේ මම මේකේ Battlefield Bad Company කියලා දාලා තිනවා. ඉතින් මම Battlefield Bad Company කියන එකත් මේ විදියට ඇවිල්ලා high performance දා ගන්නවා Intel UHD graphic කියන එක. ඉතින් අපි ඊළඟට බලමු ගේම් ප්ලේ එකට ගිහිල්ලා කොහොමද මේක ස්මූත්ද කියලා. අනිත් දේවල් ගත්තොත් මම මේක Chrome එක තියෙනවා. ඉතින් C drive ඉතින් Chrome එකේ අපිට මේක ලේසියෙන් හම්බෙන්නේ නැහැ. ඉතින් අපිට පුළුවන් Chrome එකට right click කරලා ගිහිල්ලා මේකේ Chrome එක කොතනද තියෙන්නේ කියලා හොයාගන්න. ඉතින් මේක මම Google Chrome එකට right click කරලා මේකේ properties වලට යන්න ඕනි. එතකොට තමයි අපිට පේන්නේ මේක කොහොමද මේකේ location එක බලාගන්න. ඉතින් මම මේ විදිහට වෙilla Google Chrome එකේ location එක හොයාගන්න යනවා. ඉතින් පේනවා ඇති මේක තමයි location එක program file Google Chrome application Chrome exe කියන අපි ඒකට යන් ඉතින් ඒ තියෙන දෙයට C program files Google Chrome application හොඳයි. ඉතින් මට මෙන්න මේ විදිහට application එක හම්බුණා මේකේ. ඉතින් මම මේ විදිහට Google Chrome එකෙත් high performance දාගන්නවා. ඒකට ප්‍රධාන හේතුව තමයි සාමාන්‍යයෙන් අපි Chrome එකේ වැඩ කටයුතු කරද්දී මේ දේවල් ටික මෙහෙම හදලා තියා ගන්න ඕනි. ඉතින් ඔය විදිහට මම ඔය දේවල් ටික හැදුවට පස්සේ මම මේකට virtual RAM ඒ කියන්නේ වැඩිපුර RAM එකක් add කරගන්නවා අපේ hard disk එකේ කොටසක් විදිහට. ඉතින් ඒකට ඔයාලට කරන්න තියෙන මේ this PC උඩ right click කරන්න. right click කරලා මෙහෙම යන්න ඔයාලා properties වලට. ඉතින් ඔයාලා මේ properties වලට ආවට පස්සේ this PC එකේ ඔයාලට පේන මේ වම් අත පැත්ත ඔයාලගේ දකුණු අත පැත්තේ තියෙනවා advanced system setting කියලා අලුත් ඒවා නම් පරණ ඒවා නම් දකුණු අත පැත්තේ තියෙන වම් පැත්තේ තියෙන අලුත් ඒවා නම් දකුණු අත පැත්තේ තියෙන්නේ. ඉතින් ඒකට ඇවිල්ලා එතන ඔයාලට පේන මෙතන performance කියන එකේ setting කියලා එකක් තියෙනවා. මම මේකට ඇවිල්ලා මේකේ දාලා තියෙන let's choose my computer කියලා තියෙන ප්‍රශ්නයක් නැහැ. ඉතින් මෙතන ඇවිල්ලා programs සහ background කියලා තියෙනවා. ඉතින් මේකේ මම ඇවිල්ලා MB 700 ගානයි දීලා තියෙන්නේ. ඉතින් පේනවා ඉතින් මම මේකේ සාමාන්‍ය C drive එකට කොච්චර දීල්ද කියලා. ඔයාලා පුළුවන් ඉතින් custom size එකක් දාගන්න මෙතන GB 4ක් 8ක් විතර. ඉතින් මම මේකේ දානවා GB 8ක් විතර දාලා දෙකටම එක ගානක් දෙන්න. එතකොට හරියි. ඊට පස්සේ ඔයාලා පුළුවන් මේක දීලා ආයි දාමු අපි ඒක මෙහෙම දාලා ඊට පස්සේ ඊළඟ එකට ඕල් දාන්න 7999ක් 90ක් විතර අරකට MB 10ක විතර අඩුවෙන් දාලා ආඩෝ මේක ඕකේ කරලා බලන්න. ඉතින් මම මේ කලින් එකක් දුන්නා. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලෝ මේක දෙන්න ඕනේ ඔයගොල්ලෝ ප්‍රෝග්‍රෑම් වලට එහෙම නැත්නම් background services වලට background services කියන එක දෙන එක තමයි මම recommend කරන්නේ. දීලා ඉතින් මේ විදිහට ඕකේ දීලා මේක restart කරන්න කියලා message එකක් restart කරන්න අමතක කරන්න එපා. ඔය දේවල් ටික කරලා පස්සේ ඉතින් ඔයගොල්ලන්ට සිද්ධ වෙනවා මේ හැම drive එකක්ම ඊට පස්සේ properties වලට ගිහිල්ලා defragmentation වගේම disk clean up කියන එකත් අනිවාර්යයෙන්ම කරන්න නිතරම disk clean up කරලා ඉතින් ඔයාලට පුළුවන් මේකේ අනවශ්‍ය files වගේ දේවල් අයින් කරගන්න. උදාහරණයක් විදිහට Windows update වගේ දේවල් clean කරගන්න පුළුවන් මේක දුන්නොත්. ඉතින් clean up system file කියන එක දෙන්න අමතක කරන්න එපා. ඉතින් ඔන්න ඒකත් දුන්නා මම දැන් ටිකකින් එතකම ඔයාලට පෙන්නන Intel RD graphic optimize කරගන්නේ කොහොමද? ඉතින් මේකට ඇවිල්ලා ඔයගොල්ලෝ type කරන්න Intel කියලා. Intel කියලා type කරාම Intel graphic command center කියලා එනවා. මේක එන්නේ නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් Microsoft ඒ කියන්නේ store එකට ගිහිල්ලා Intel graphic command center එක download කරගන්න application එක. මේ වගේ තමයි ඉතින් මේක on වෙන්නේ. ඔයගොල්ලෝ පේනවා ඇති.
ඉතින් 4th gen වගේ ඒවා නම් තියෙන්නේ ඔයගොල්ලෝ දන්නේ Intel UHD එකේ පික් කරලා ඔන්න ඉතින් 8th gen වල ඉඳන් උඩ ඒවා එන්නේ ඕක. ඉතින් ඉතින් බලමු අපි මේක ඕපන් කරලා ඕපන් උන්නේ. හරි ඉතින් ඔයගොල්ලෝ පේනවා ඉතින් මේක කොහොමද දෙන්නේ කියලා. ඉතින් මේ අලුත් එකේ නම් ගැජමැටික් ගොඩක් ඇහැල් තියෙනවා. ඔයගොල්ලෝ මැනුවල් සිලෙක්ට් වලට ඇවිල්ලා ඔයගොල්ලෝ මේකේ ගේම් එකක් ඇඩ් කරගන්න. ඔයගොල්ලෝ ගේම් මේ විදිහට ඉන්ස්ටෝල් කරලා තියෙනවා. ඉතින් මම මේ විදිහට බෑඩ් කම්පැනි 2 කියන එක ඇඩ් කරගන්නවා මේකට. ඉතින් ඔයගොල්ලෝ පුළුවන් මේක ඇඩ් කරලා ලයිබ්‍රරි දාගන්න. ඉතින් ඔයාලා ගේම් එක ප්ලේ කරන ටයිම් එකට ඔයාලයි ගේම් එක පොඩ්ඩක් ස්මූත් වැඩ කරගන්න පුළුවන්. හොඳ ඔප්ටිමයිසේෂන් එකක් එක මේකේ පේනවා ඇති. ඉතින් අපි ගේම් එකේ ඔයාලට පේනවා GPU usage එක කොහොමද කියලා. ඉතින් මේ දේවල් ඔයාලට පුළුවන් හදාගන්න. ඉතින් ඔයාලට පුළුවන් ඕකේ දීලා එකේ දේවල් අත්හදා බලලා ඉතින් ඔයාලට පුළුවන් ඇන්ටි ඇනිලේෂන් වගේ දේවල් ඔෆ් කරලා හදාගන්න ගේම් එක. අපි දැන් බලමු Battlefield Bad Company 2 ගේම් එක මේකේ ඕපන් කරලා කොහොමද වැඩි වෙන්නේ කියලා. ඉතින් අපි අර ක්ලික් කරේ ඩිස්ක්‍රීන් අප් එක ගන්න තාම ආවේ නැහැ. ඒකෙන් චුට්ටක් වෙලා යනවා. එතකොට අපි බලමු Battlefield Bad Company 2 එක ඕපන් කරලා කොහොමද මේක වැඩ කරයිද කියලා. රයිට් ඉතින් මම මෙතන මේ විදිහට Battlefield Bad Company 2 එක ඩබල් ක්ලික් කරලා ඕපන් කරගන්නවා. මෙතන ටාස්ක් මැනේජර් එකේ ಜಾති ගොඩක් ගත්තේ ඒ හින්දා තමයි එකපාර මේක ලැග් වෙන පටන් ගත්තේ. ඒක නම් ගන්න එපා. ඔන්න ඉතින් අපි ගේම් එක ෆුල් ස්ක්‍රීන් එකයි ඔප්ටිමයිසේෂන් එක ඔන් වුණා. ඉතින් චුට්ටක් වෙලා යනවා. මම අතන යට දේවල් ගොඩක් ඕපන් කරගෙන තිබ්බ හින්දා තමයි මෙච්චරලා ගියේ. ඔයාලට බලන්න එච්චර දේවල් ඔන් කරගන්න නැතුව මේක ටක් ගාලා ඔන් කරගන්න. රයිට් ඉතින් ගේම් එක කිසි ප්‍රශ්න නැතුව ඔන් වෙනවා මේ විදිහට. ඉතින් මුල ඉඳන් ගේම් එක පටන් ගනි. සමහරලාට මම මේකේ ගහපු නැති හින්දා. රයිට් ඉතින් ওই විදිහට ආයි පටන් ගත්තා. පේනවා ඉතින් අපි ඔප්ෂන් වලට යන්න. ලැග් නෑ ගේම් එක කියන තරම් එහෙම ලැග් ප්‍රශ්න මොකුත් නෑ. ඉතින් බලන්න ඔක්කොම වැල්ලා තියෙන මේ විදිහට. ඉතින් ඔයාලට ප්ලේ කරගන්න පුළුවන් මේ වගේ ගේම් එකක්. මේ වගේ සරල විදිහට සෙටින්ග්ස් හදලා ගොඩක් අලුතෙන් ආපු ගේම් එකක් උනා try කරන්න පුළුවන් low settings වලින්. ඉතින් ඒක තමයි අලුතෙන් එන ලැප් ඒ නැත්තම් 8 gen එකේ උඩේ වේ තියෙන අලුත්ම ස්පෙસિෆික් quality එක. ඔයාලට පේනවා ඉතින් මේකෙදි compatibility settings has been applied කියලා වැල්ලා තියෙනවා. ඉතින් ඔයාලා මෙතෙන් close කරලා ගන්න මේක. ඉතින් ඔය විදිහට තමයි මේකේ lag fix කරන්න වැඩි අත ඉවර වෙන්නේ. ඉතින් මම හිතන්නේ මේ වීඩියෝ වල ප්‍රයෝජනවත් වෙන්නේ කියලා. ඉතින් තාමත් අපේ YouTube channel අලුත් නම් ඉතින් දැන්ම subscribe කරලා තියාලා අමතක කරන්න එපා. subscribe කරාට පස්සේ ඉතින් හැබැයි bell icon එක click කරලා තියාගත්තොත් මම දාන වීඩියෝස් ඔයගොල්ලෝ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එනේ ඉතින් හැම අලුත් වීඩියෝ එකකින් ඔයගොල්ලන්ට සුබ දවසක්.